අයිබෝවන් සුබ සන්ධ්‍යාවක් අනිතින් අදත් සුපුරුදු පරිදි මේ සන්ධ්‍යාවෙත් ඔයාලා ගිනිවහන්ට සුන්දර ළමාලෝකයේ වර්ණවත් දැන් සායන් පාට පාට සන්ධ්‍යාවේ වර්ණවත් ළමා වියතුලින් ඔයාලා ගිනිවහන්ට අපි ආව සංගීතය පුද්ගලිකුගේ සදාචාරාත්මක ඒ වගේම චිත්තවේගීය සහ සෞන්දර්යාත්මක ශ්‍රේෂ්ත්‍රය ඒකාබද්ධ කරන කලාවක් ඒ වගේම මේ සංගීතය කියන්නේ අපේ හැඟීම්වල භාෂාව කියලා වැසිලි ආකිපෝ විසින් ප්‍රකාශ කරලා තියෙනවා इथिन अपे पाट पाट वेडसटहन तुरी मीट पेरा संगीते पिलबंद गुडक देवा कथा कल तीन इथिन अद अपे वेडसटहने दक्ष एवगेम मे संगीत शेस्त्रे विशिष्ट जयग्रहण लागत दक्ष अक्केक् मे होराव गतकिरी सूदानी निन्नवा एवगेम अपे वेडसटहन तुरी लसन ओरिगामि निर्माण करना अद सूदानी निन्नवा एवगेम मे लोकेतीन अरुंपुदुम इस्तान अपे विशेषांगे अरुंपुदुम विशेषांगे ये विशेषांगे तुरी अपे आलुवंट गिरेन्न अद अभी सूदानी निन्नवा इतिन मे होरा पुरावटम पाट पाट वेडसरान समग इक्वेलाइन के अपे आलुवंट अपे आराधना करनो ओ आई थिंक हेम देखण खाले अदापि बलम अपितकलाइन काउद अदापितकलाइन रन पोकुणगम महाविद्यालय गनम लबन रिसुरे सुरात्या अबे कोण अक्का इतिन अक्के अदापि अक्को आयवान किला पिलिगान्न आई थिंक मे नांगी अदापितक गोडा देवा कथा करन्न वागेम गोडा लस्सन गीत गायना करन्न सुदानमी निन्ना थिंक अय सामान्य पेल विभागे दें प्रतिफल बलापुर थिंक अभी अगे वेडितर विस्तर कथा वे लसन गीते रसल Oh.
ගීතයකින් අද අපේ වැඩසටහන ආරම්භ කරා නංගි නංගිගේ ගායනය නම් හරිම ලස්සනයි අපි හැමෝම රසවින්ද මං ඉදන් අපේ වැඩසටහනත් හරිම වර්ණවත් විදියට ආරම්භ වුණා ඉතින් හරිම ලස්සන ගීතයක් තමයි පෙලසින් රසවින්දේ ඉතින් මට අපේ අක්කගෙන් අහන්න තියෙන මේ වගේ ප්‍රශ්නයක් අක්කා කොයි කාලේ ඉඳලා වගේද මේ සංගීතය හදාරන්න පටන් ගත්තේ मम संगीत हदारण पटांगे हाय वसर वगे गीत गायना करे कोई खाली गीत गायना कर पटांगे अत्र मम पेर पासल गे नगोया नर्सन लदुरु पासल ये लदुरु पासले विविध अवस्था वरदी गायना कर एक उत्सव वरदी गायन अवस्था हम बुना ये अवस्था वरदी संगीत मन सहल कर अध्यापन संगीत नंगीत संगीत दक्ष ले गायना करना नांगी में संगीत वेटी एम गायना करने कमती गीत मना दे मम कमती शास्त्रीय गायना कर राग आश्रित तो गायना कर आई थिंक नांगी थवा गीत बहुम अद गायना कर सुदान मी नी ना थी नांगी लंगट गायना करने मुकद मैं तीन प्रशस्ति गीया मुकद मे गीते प्रशस्ति की महानवर युगे आरंभ अतीते रजवरुंगे गुणवर्णाकरण कविकारम अडुवकियन स्थाने वंदिभट्टियन विसिन गायनाकरण गी वर्गे प्रेम प्रशस्ति गीते अपि रसविंदला संगीते पिलिबंद गोडक देवल अपे अक्कत्ते कवि कथा करमु प्रशस्ति प्रशस्ति मी अक् प्रशस्ति गाना करसा मत प्रशस्ति मंगन गरुणी अम्म तक जनगी जनगी गतम वर्गीकरण कुटस्त दिखट बेदना सेगी मेहगी कीन मे प्रशस्ति अत्यने मेनमे सेगी कीन पत्री उग्गत विशीन रचित पत्र प्रशस्ति मुल युगे महानवर युगे अक्वे मुलिम मे प्रशस्ति गाना विलाती बुधुंट बुद्धुंट इट पश्चि महानवर युगे नवदीवनवाद समगम मे बुद्धुंट गानाकर प्रशस्ति बुद्धुंट देवियांट रदल प्रभु वरुंट वगेम रजवरु मेनवे मेम प्रशस्ति गायनवेला तीन औवणंगी अपे ऋषि अक् गीत गायनट गोडक दक्षायणे इतिन अक् वाद्य भाण्डत वादने करनवाद मम गिटार वायलिन गिटार इगन गन्नवा देन अंगी कोई कालेद आरंभ करे मे वाद्य भाण्ड वादने हाय वसरी ऐ थिं हाय वसरी नाम पटांगे दें और कीपे आम पुहनवीम करना थिं अपे बालागे निन्ने आले कितना नाम मे वायलिन वादने हरी गिटार वादने हरी यमुन
ඔවුන්ට සමහර විට හිතෙන්න පුළුවන් වයලින් වාදනය අමාරු ඇති දකුණ කොට එහෙම ඉතින් නංගිගේ අත්දැකීම අනුව මොකද හිතන්නේ මේක අමාරුයිද වාදනය කරන්න අපේ යාළුවෙක්ට උනත් පුරුදු පුහුණු වෙන්න පුළුවන්ද කැමැත්ත තියෙනවා නම් ඕන දෙයක් කරන්න පුළුවන් කැපවීම අදිෂ්ඨානයත් එක්කලා ඒ හින්දා සර අභ්‍යාස කරලා පුහුණු වීම කරොත් තමයි හොඳ වාදන ශිල්පියෙක් වෙන්න පුළුවන් इंडियान संगीत विभाग විශාරද විභාගය අවසානයේ වෙනකම් සම්පූර්ණ කරලා තියෙනවා. අයිතකට වයලින් සහ ගීත ගායනය දෙකෙන්මද? එන් නංගි මං හිතන්නේ මේට අමතර බොහෝ ජයග්‍රහණ ගීත ගායනයෙන් නේ ලබාගෙන තියෙනවා. නංගි ලබාගත් ලොකුම ජයග්‍රහණ මොකද්ද? 2019 වර්ෂයේ समस्त लंका पासा संगीत तरंगे रागदारी शास्त्रीय गायन एकलांशे प्रथम स्थाने दिनागत्ता ये तमाई रिसरियक्काय तरंगेट सहभागी वेला लबागत्तु साहतिक पात्रे दैं लोकुम जयग्रहणी किवने नंगीते लबुन एदा गायना करपु रागे मतकद एदा गायना करे भैरवी रागे हे नांग अपिट एदा ए गायना करपु आकारे अपिट गायना कला पेन्नुनाद
ආචාරී සංගීතේන රාගාතරින් වෛරවී රාගය තමයි මේ නංගි ගායනා කරේ. හරිම ලස්සන රාගයක් මේ වෛරවී රාගය කියන්නේ. නංගිගේ ආසම රාගය මොකද්ද මේ රාගාතරින්? වෛරවී රාගය තමයි. ඉතින් නංගිගේ ආසම රාගය ගායනා කළා නංගිට ප්‍රථම ස්ථානය ලබා ගන්නත් පුළුවන් වුණා. නංගිගේ තරංගාවලිය. ඉතින් මේ නංගි බොහෝ තරංගවලට පෙනී සිටලා තියෙනවා. ඉතින් බොහෝ සහතිකපත්වත් ලබාගෙන තිනවා. අපි කිහිපයක් කතා කරමු. එදා අක්කටේ ජයග්‍රහණ ලැබුණු සහතිකපත්‍රය තමයි මේ තියෙන්නේ. ඉතින් ඕගන්ට පේනවා මේ රිසුරි අක්කා හරි දක්ෂ අක්කා කෙනෙක්. ඉතින් ඒක නිසා තමයි අද අපේ පාට පාට වැඩසටහන තුලින් අපි සංගීතය පිළිබඳ ඒ වගේම අපූර්ව ගීත රස විඳින්නට අද අපේ රිසුරි අක්කා අපේ මැදිරියට ආවේ. තවත් ජයග්‍රහණයක සහතිකපත්‍රයක් තමයි මේ තියෙන්නේ. මේක ගැන කතා කරොත් අක්කේ 2020 වර්ෂයේ අත්තනගල්ල ප්‍රාදේශීය ලේකම් කොට්ටාෂේ විසින් සංවිධානය කරපු ජාතික සාහිත්‍ය උළෙලේ පද්‍ය ගායන අංශයේ ප්‍රථම ස්ථානය දිනාගත් සහතික පත්‍රය. ඔව් අක්කේ. මේ සහතික පත්‍රය ලබා ගත්තේ මොන තරඟයන් සහභාගී වෙලාද? මම මුලින්ම සහභාගී වුණු තරඟේ තමයි ඕක 2015 වර්ෂයේ පද්‍ය ගායන ළමා ගී ගායන ප්‍රථම ස්ථානය එදා ගායනා කරපු ගීතේ මතකද පළවෙනි ආදරයයි පොඩි හඳ මාමේ පොඩි කැලක් කියලා පෙන්නනවද ආදරයයි පොඩි හඳ සුන්දරම මත කියන්නේ අපේ පළවෙනි අත්දැකීමෙන් ඉතින් මේ නංගි පළවෙනියටම සහභාගී වෙන තරඟාවලියේදී ගායනා කරපු ගීතය තමයි ඔයාලේ රසවින්දේ. ඔව් දැන් අපි ගොඩාක් දේවල් ගැන කතා කරානේ. දැන් අපි යන්න හදන්නේ ජපානි පැත්තට. ජපානේ කිව්වම කිමෝනාව තමයි එයාලගේ ප්‍රබලම අනන්‍යතාවය. ඒ වගේම තමයි මේ ඔරිගාමි කියන්නේ එයාලගේ තවත් එක් ප්‍රබල අනන්‍යතාවයක්. අපේ යාළුවන්ට පාඩම් කරලා මහන්සි වුණාම මනස සැහැල්ලු කරගන්න කොහොමද ලස්සනම ලස්සන ඔරිගාමි නිර්මාණයක් කරන්න කියලා බලන්න තමයි අපි දැන් සූදානම් වෙන්නේ. අද හදන්න යන්නේ උපන්දින කාඩ් පතක් නැත්නම් බර්ත්ඩේ කාඩ් එකක්. අපි මේ වගේ ඉස්සලා කාඩ් එකක් ගන්න ඕනේ. ඊට පස්සේ පුතා මේ වගේ A4 පාට දෙකකින් මේ වගේ වර්ණවත් A4 කඩදාසි දෙකක් අරගෙන ඊට පස්සේ අපි ටිකක් ලොකුවට රවුමක් මෙහෙම ඇද ගන්නවා. ඉවත දාන කඩදාසියකින් වුණත් මේ වගේ ලස්සන උපන්දින සුබපැතුමක් හදා ගන්න පුළුවන්. පුතේ දැන් මේ අපි මෙතන ටිකක් ලොකු රවුමක් හදන්නේ. උදාහරණ මේක චුට්ටක් ඊට වඩා චුට්ටක් පොඩියට ගන්න ඊළඟ රවුම. මේක ප්‍රමාණයෙන් විශාල රවුමක් තමයි මෙතන ඇඳලා තියෙන්නේ. ඉතින් දැන් සෙන්සේ අඳින්නේ ඊට වඩා ප්‍රමාණය කුඩා මෙන්න මේ විදිහේ රවුමක්. පුතා ඊට පස්සේ අපි මේක මෙහෙම මේ රවුම කපා ඉවත් කර ගන්න ඕනේ. ඔයාලගේ යාළුවෙක් ඉන්නවා නම් ළඟදීම උපන්දිනය සමරන උණු ඔයාලට පුළුවන් මේ වගේ ලස්සන උපන්දින සුබපැතුමක් හදලා ඒ යාළුවට දෙන්න. ඒ යාළුවත් හරිම ආස වේවි. මේක තමයි දැන් අපි කපාගත්තු ප්‍රමාණයෙන් විශාල රවුම. දැන් සෙන්සේ කපනවා ඊළඟ රවුම. ඊළඟ රවුම. ඉතින් ඔයාලට මේ විදිහ කාඩ් එකක්ම වුණෙත් නැහැ. මං හිතන්නේ සෙන්සේ කිව්වා ඔයාලට පුළුවන් කියලා අරගන්න වෙනත් A4 කොලයක් හරි නවලා. ඒ කියන්නේ දැන් මේකනේ A4 සයිස් එක. එතකොට A4 කොලේ නැව්වට පස්සේ මෙන්න මේ වගේ කුඩා ප්‍රමාණයේ කාඩ් එකකින් වුණත් ඔයාලට මේ උපන්දින සුබපැතුම හදාගන්න පුළුවන්. ඒක ඉස්සෙල්ලා මෙහෙම දෙකට නවන්න ඕනේ. හරිද? ඊට පස්සේ මේ කොටස විතරක් ගම් ගාලා අලවන්නේ. රවුම දෙකට නවලා මෙන්න මේ යට කොටස විතරක් මේ විදිහට හිටින විදිහට තමයි මේ කාඩ් එකේ අපි අලව ගන්න ඕනේ මුලින්ම. ඊට පස්සේ ඊළඟ පොඩි රවුම ඒකත් මෙහෙම ගම් ගාලා ගොඩාක් ගම් ගන්න යන්නත් එපා. සාමාන්‍ය පරිදි ගම් ටිකක් ගාලා මෙහෙම අලව ගන්න ඕනේ. මම හිතන්නේ ඔන්න ඔයාලට දැන් පේනවා මේ රවුම් දෙකම අලව ගත්තට පස්සේ මොන වගේ පෙනුමක්ද මේ කාඩ් එකට ලැබිලා තියෙන්නේ කියලා. හරි පුතා ඊට පස්සේ අපි මෙහෙම රවුම් දෙකක් වගේ
දෙකක් ඇඳ ගන්න ඕනේ. අපි හැමතිස්සෙම අපේ පාර පාර වැඩසටහන තුලින් මෙවැනි ලස්සන يعني අලුත් නිර්මාණ ඔයාලට ගෙන එන්නේ ඔබ මෙවැනි දේ නිවසේ ඉඳලා අත්හදා බලනවා ඇති කියන විශ්වාසයෙන්. දැන් මෙහෙම මෙන්න මේ විදිහට තමයි දැන් මේ කාඩ් පත ඔයාලට දිස් වෙන්නේ. දැන් පුතේ ඊට පස්සේ මේකෙන් අපිට පොඩි රවුන්ඩ් එකක් කපා ගන්න පුළුවන් මේ ඇස් දෙක මැදට දාන්න කළු රවුන්ඩ් එකක්. චූටි සාමාන්‍යයෙන් ඒකට සරිලන පරිදි ඊට පස්සේ මේ දෙක මෙහෙම තියලා හලව ගන්න ඕනේ. හලව ගන්න ඕනේ. හිතන්නේ ඔයාලට පේනවා ඇති හරිම ලස්සන උපන්දින සුභපැතුමක් තමයි. ඔය කියන්නේ ඔයාලට පුළුවන් මෙන්න මේ කොටසේ හරි එහෙම නැත්නම් මේ කාඩ් පත ඇතුලේ වුණත් ඔයාලගේ සුභපැතුම ඔයාලගේ යාළුවන්ට එක් කරන්න. ඉතින් ගුරුතුමීනි බෙහෙවින්ම ස්තුති අද දවසේ පාරපාට අපේ වැඩසටහන සම්බන්ධ වෙලා මේ වගේ ලස්සන නිර්මාණයක් අපේ යාළුවන්ටත් අපිටත් කියලා දෙන්න කියලා දීම පිළිබඳව. ඉතින් හරිම ලස්සන ඔරිගාමි නිර්මාණයක් තමයි අපි නිර්මාණය කළේ. ඉතින් අපි විශ්වාස කරනවා අපේ යාළුවනොත් ගෙවල් වල ඉඳලා මේ ඔරිගාමි නිර්මාණය කරන්න ඇති කියලා. ඉතින් අද අපේ මේ වැඩසටහන පුරාම අපි මේ නංගිගේ ලස්සන ගීත බොහෝමයක් රස විඳලා. ඉතින් මේ නංගි තවත් ගීතයක් ගායනා කරන්න සූදානම් ඉන්නේ. නංගි මේ ගීතය ගැන කතා කරද්දී කවුද මේ ගීතය ගායනා කරන්නේ මුල් ගායකයා කවුද? මේක සුනිය ශාන්ත සූරින් විසින් ගායනා කරන ලබන හෝගාරල්ල බිනේන ගීතය. මේ ගීතයත් හරිම ලස්සන ගීතයක්. ඉතින් අපි මේ ගීතේ රස විඳලා ඇවිල්ලා තව දේවල් කතා කරමු.
මුහුද වෙරළකට ගියාම මුහුදෙන් නැගින ඒ සංගීතයත් හරිම අපූර්වයි නේද? ඒ ස්වභාවික වෙන හඬ හරියට සංගීතයක් වගේ. මේ අද අපි මේ කතා කරන්නේ සංගීතය ගැනනේ. මට ඒ හින්දම ඉතා ශ්‍රේෂ්ඨ සංගීතඥයෙක් මතක් වුණා. ඒ තමයි ලුවීඩ් වෑන් බීතෝවන්. මම හිතන්නේ අපේ සමහර යාළුවෝ නම් අහලත් ඇති. මේ සංගීතඥවරයා පටහිර සම්භාව්‍ය සම්ප්‍රදායේ ඉන්න ශ්‍රේෂ්ඨ සංගීතඥවරයෙක්. මොහු මේ සංගීත ශාස්ත්‍රයේ උදෙසා බොහෝ මෙහෙයක් කරපු සංගීතඥවරයෙක්. අද මම මේ කතා කරන්න හිතන මේ සංගීතඥවරයා ගැන අපිට මොහුගේ ලොකු ආදර්ශයක් ගන්න පුළුවන්. ලොකු වාදකයක් ඔහු මැඩගෙන තමන්ගේ ජීවිතය ජයගත්ත සංගීතඥවරයෙක්. මේ තුමාට අවුරුදු 26 වෙන පමණ වෙන විට ශ්‍රවණාබාධයක් ඇති වෙනවා. කන් ඇසීම අඩුවත් තමන්ගේ සංගීත ගමන ඉදිරියට කරගෙන ගියා. නමුත් අවුරුදු 46 පමණ වෙන විට ඔහුගේ කන් ශ්‍රවණ හැකියාව සම්පූර්ණයෙන්ම නැති වී යනවා. මුල් කාලයේදී නම් පසුබැසීමට සිතුවා. නමුත් අදිෂ්ඨානයෙන් යුතුව ඔහු තමන්ගේ සංගීත ගමන ඉදිරියටම කරගෙන ගියා. අපේ යාළුවා හිතනවාද කන් ඇසීම නැතිවීම නිසා කොහොමද ඔහු සංගීතය කරගෙන යන්නේ කියලා. ඔහුට උපකාරී වුණේ තමන් මුල් කාලයේදී ඉගෙනගත් අත්දැකි සංගීත රටා, සංගීත නාදයන්. ඒ වගේම සඳහන් වෙනවා ඔහු තමන්ගේ සංනිවේදන කටයුතු සිදු කරගෙන තියෙන්නේ පියානෝවේ කම්පනයන් ආධාරයෙන්. ඉතින් යාළුවනේ අපිට මොනතරම්නම් අභියෝග අපේ ජීවිතයට එනවද? ඉතින් ඒ අභියෝග ජය ගන්න බොහෝ මාර්ග තියෙනවා. ඉතින් පසු බට නොවි ඒ අභියෝගයන් වලට මුහුණ දීම තමයි අපිට අපේ ජීවිතේ ජය ගන්න පුළුවන් එකම මාර්ගය. ඉතින් මේ සංගීතය ගැන කතා කරනකොට සංගීතය කියන්නේ හරිම අරුම පුදුම දෙයක්. බීතෝවන් සංගීතඥයාගේ චරිතය අපේ යාළුවන්ට වගේම අපිටත් මහත් ආදර්ශ දෙන චරිතයක්. ඉතින් මේ ලෝකයේ හැදිලා තියෙන්නේ විවිධ අරුම පුදුම දේවල් ඒ වගේම විවිධ අරුම පුදුම ස්ථානවලින්. ඉතින් අද අපි අරුම පුදුම විශේෂාංගේ මොනවද අපේ යාළුවන්ට අරන් ඇවිල්ලා තියෙන අරුම පුදුම දේවල් කියලා බලමුකෝ. දැන් අපි කතා කරන්න යන්නේ ලංකාවේ තියෙන ගොඩක් අය දන්නේ නැති, ගොඩක් අය දැකලා නැති අරුම පුදුම තැනක් ගැන. මේ තමයි ලක්කේගල කන්ද. ලක්කේගල කන්ද පිහිටලා තියෙන්නේ මීමුරේ කියන ප්‍රසිද්ධ ගමට මුහුණලා තියෙන සුවිශේෂී වෙච්ච කඳ පන්තියක. මේක රාම යුද්ධයටත් භාවිතා කළ බව කියවෙනවා. ඒ වගේම තමයි පිරමීඩ හැඩැති කෝණෙන් කෝණයට හැඩේ වෙනස් වෙන මේ කන්දේ තියෙන්නේ හරිම අපූර්ව භූවිෂමතාවයක්. මේ කන්දේ ගුහාවක් පිහිටලා තියෙනවා කියනත් හැම පොය දවසකටම ඒකේ දොර විවෘත වෙලා බෙර වාදන ගායන වගේ ශබ්ද ඇසෙනවා කියලා ගමේ මිනිස්සු කියනවා. ඒ වගේම තමයි මේ කන්ද රාවණා රජතුමා ගැන භක්තියෙන් තරණය කරන්නත් මිනිස්සු පුරුදු වෙලා තියෙනවා. ඒ වගේම තමයි යාළුවනේ විනෝදයට මේ කන්ද නැගපු අයට ගොඩක් ලොකු අනතුරුත් සිද්ධ වෙලා තියෙනවා. ඒ වගේම මේ කන්ද ඇතුලේ ලංකාවේ ඕනම තැනකට යන්න පුළුවන් උමගක් තියෙනවා කියලා පැවසෙනවා. රාවණා රජතුමා දඬුමුණරේ ගොඩබස්සපු තැන්න විදිහටත් ජනප්‍රවාදවල මේ ලක්කේගල කියනවා. ඉතින් ඔයාලත් කවදා හරි මීමුරේ යනවා නම් මේ ලක්කේගල කන්ද බලන්න අමතක කරන්න එපා. ඉතින් නංගි, අපි ඊළඟට අරුම පුදුම විශේෂාංගයෙන් අපි යාළුවන්ට මොනවද අරගෙන එන්නේ? ඔව් ඔකේ, ඊළඟ අපිට කියන්න යන්නේ ලෝකයේ සුප්‍රසිද්ධ ස්ථාන අතරින් ප්‍රධාන ස්ථානයක් ගන්න මාචු පීචු ගැන. මාචු පීචු පේරු අධිරාජ්‍යයේ ඇන්ඩිස් කඳුකරයේ උරුම්බා ගංගා නිම්නයට ඉහළින් හා මුහුදු මට්ටමේ සිට අඩි 7972 ඉහළින් පිහිටා තිබෙනවා. එවකට පැවති ඉංකා අධිරාජ්‍යයේ බලකොටුවල ලෙස සැලකෙන මෙම නගරය ඉංකා පාලක පතිකුති ඉංකා යුපන්කිරි සිං විසින් ආරම්භ කරන ලද්දා. ඇන්ඩියන් පරිසරයේ ඉතා කටුක වුණත් එඩිතර ඉංකාවරුන් තැනිතලා කඳු කාන්තාර හා නිවර්තන වනාන්තර වැනි විවිධ පසුබිම්වල මිනිසුන් යටත් කරගෙන මෙම අධිරාජ්‍යය ගොඩනගා තිබෙනවා. මෙම නගරයේ පන්සල් හා මාලිගා නිවාසී සංකීර්ණ දැකගත හැකි. ඒවා සම්භාව්‍ය ඉංකා ශෛලියේ උපදැමු
වියලිගල් බිත්තිවලින් නිමවා තිබෙනවා. මාචු පීචු අද්විතීය ගුහු නිර්මාණ ශිල්පයකට මෙන්ම වඩාත් වැදගත් පුරා විද්‍යාත්මක ස්ථානයක්ද වෙනවා. 1983 යුනෙස්කෝ ලෝක උරුමයක් වන මාචු පීචු 2007 දී ලෝ පුරා සිදු කරන අන්තර්ජාල මත විමසුමකදී ලෝ නො නව පුදුම හතෙන් එකක් බවට පත් වුණා. ඔව් ඉතින් අරුම් පුදුම විශේෂාංගෙන් මේ ළඟට ඔයාලට අරගෙන එන්නේ වෙනස්ම දෙයක්. ඒ තමයි අපාය දොරටුව පිළිබඳ. 1972 දී සෝවියට් දේශයේ ඉංජිනේරුවන් පිරිසක් විසින් ටර්ක්මෙනිස්තානයේ ඩර්වාසානම් නගරයේ ගෑස් ලිඳක් හැරීමේදී හාරන ලද ආවාටයකින් විෂ වායුන් මතුවලා තියෙනවා. මෙම වායුන් කාන්දු වීමේදී ඇතිවන හානිය වළක්වා ගැනීමට මේ ඉංජිනේරුවන් විසින් මෙම ආවාටයට ගිනි තබා තිබෙනවා. විද්‍යාඥයන් උපකල්පනය කරලා තියෙන්නේ මෙම ගිනි දැල් දින කිහිපයකින් නිවි යනවා කියලා. නමුත් ඔවුන්ගේ උපකල්පනය අසත්‍යක් බවට පත් කරමින් මේ ගිනි දැල් අද වන විටත් දැල් වෙමින් පවතිනවා. ඒ නිසාම වන්නට ඇති මෙම නිර්මාණයට අපාය දොරටුව කියන නාමය යෙදලා තියෙන්නේ. මේ ගැඹුර අඩි 98ක් වන අතර අඩි 230ක විශ්කම්භයකින් මෙය සමන්විත වෙනවා. ඒ වගේම මෙහි නැගෙන මේ ගිනි දැල් වසර 50කටත් අධික වසර පුරාවට දැල් වෙනවා කියලා තමයි විද්‍යාඥයින් පවසලා තියෙන්නේ. ඉතින් කෙසේ වුවත් අත්වැරදීමකින් හෝ ඇති වූ මේ නිර්මාණයට දෙස් විදෙස් සංචාරකයන්ගේ ආකර්ෂණය නොමදව ලැබෙනවා. අදට අරුම් පුදේම විශේෂාංගය මෙතනින් නිමාවටපත් වෙනවා. ලබන සතියේ මේ විදියටම අරුම් පුදුම දේවල් රැස රැගෙනෙන අප බලාපොරොත්තු වෙනවා. ත්‍යාන ලෝකේ වටේ ගිහිල්ලා ලෝකේ තියෙන අරුම් පුදුම දේවලුත් අපි බලලා ආවා. ඉතින් අපි මේ නංගිත් එක්කනේ කතා කර කර හිටියේ. නංගි නංගි අලුතෙන් ගීතයකොත් නිර්මාණය කරලා තියනවා කියලා අපිට අහන්න ලැබුණා. ඒ ගැන කතා කර. ඔව් ඔකේ මම මගේම ගීතයක් කරලා තියෙනවා. ඒක යුග ගායනයක්. පියෙකුයි දුවෙකුයි අතර තියෙන සංවාදය පිළිබඳව තමයි මේ ගීතෙන් කියවෙන්නේ. මමත් එක්කලා ගායනයට එකතු වුණේ දයනිතරණ මාමා, සංගීතය දර්ශන වික්‍රමතුංග මාමා, පද රචනය කරේ මගේ මාමා වරුණ නාපාගොඩ. ඒකට මූලමය දායකත්වයේ සැපුවේ මගේ මාමා මලින්ද මధుරංග නාපාගොඩ. මේ ගීතෙන් අපිට පොඩි කොටසක් කියලා පෙන්වන්න පුළුවන්ද? මගීර හඳ ඔබ ජීවිත අහසට එලියෙන් එලියයි අම්පච්චි මගේ තරු වැස් දෙක ඇස් දෙක වාගෙම මට මුළු ලෝකෙම මයි දෝනි මගීර හඳ ඔබ ජීවිත අහසට එලියෙන් එලියයි අම්පච්චි මගේ තරු ඇස් දෙක වාගෙම මට මුළු ලෝකෙම මයි දෝනි. තු එක්ට වැටිපුරම ආදරය කරන්නේ අපේ පියාණි. ඉතින් පියා ගැන කියවන ලස්සන ගීතයක් තමයි නංගි ඒ ගායනා කරන්නේ. ඉතින් දැන් නංගි තව අපේ මේ වැඩසටහන තුළ ගීතයක් ගායනා කරන්න සූදානමින් ඉන්න ජනගී ආශ්‍රිත. ඒ ගැන කතා කර. මම ඉදිරිපත් කරන්නේ ජනගී වර්ග දෙකකින්. ආඝාතාත්මක අනාඝාතාත්මක කියලා දෙවර්ගයක් තියෙනවා. ඒ ආඝාතාත්මක කියන්නේ තාල තියන්න පුළුවන් ජනගායන. අනාඝාතාත්මක කියන්නේ තාල තියන්න බැරි ජනගායන. අනාඝාතාත්මක ජනගායනාව තමයි පහතරට ශාන්ති කර්මයක්. අනාඝාතාත්මක ජනගායනාව වැළපුම් කවියක්. ඉතින් මේ ගායනාව තමයි ඔයාලා දැන් මේ රසවිඳින සූදානම් වෙන්නේ. එහෙනම් අපි මේ රසවිඳලා එමු. Ooh.
දවසට නොගානිති සන්තර වලපුමේන කවි කීපයක් තමයි මේ නංගි ගායනා කරේ. ඉතින් මේ දැන් නංගි ගායනා කරේ අනාගතාත්මක ගීයක්. දැන් ඔයාලා දකින්න ඇති තබ්ලාව වාදනය කරන්නේ නැහැ. කිසිම තාලයක් වායුනෙත් නැහැ. ඉතින් මේවා තමයි අනාගතාත්මක කවි. දැන් ඊළඟට නංගි ගායනා කරන්නේ ආගතාත්මක කී. ඉතින් අපි බලමු ඒ කොහොමද ගායනා කරන්නේ කියලා. රසවින්දේ කඩතුරා කවි විශේෂයට ඇත්තන කවියක්. ඉතින් අක්ක දැන් සංගීත ශාස්ත්‍රයේ ලොකු දුරක් ඇවිල්ලා ඉන්නවා. විශිෂ්ට ජයග්‍රහණ රැසක් ජයග්‍රහණය කළා තියෙනවා. ඉතින් අක්ක මේ සංගීත ශාස්ත්‍රය අපු ගමන් මගේ අක්කට කවුද උදව් කරේ? මුලින්ම මම ස්තුතිවන්ත වෙනවා අම්මටයි තාත්තටයි මේ වගේ වැඩසටහන් වලට යොමු කරලා මාව දිරිගන්වනවට. ඊට පස්සේ මගේ පෙර පාසලේ සංගීත ගුරුතුමිය ප්‍රියංගා ගුරුතුමිය මතක් කරනවා. මම ඉගෙන ගන්න කලායතනයේ සංගීත ගුරුතුමිය චාන්දනි වර්ෂකෝන් මහත්මිය, ඊට අමතරව පාසලේ සංගීත ගුරුතුමිය චන්ද්‍රිකා මානෙල් ගුරුතුමිය ඇතුළු ගුරු මණ්ඩලය මතක් කරනවා. අපිට ඉදිරියට යන්න අපිට ගොඩක් උපකාර වෙන්නේ අපේ ගුරු බාතන්. ඉතින් නම් නොකියුවත් බොහෝ අය ඉන්නවා අපිට උපකාර කරන්න. ඉතින් අද අපිත් එක්කම එකතු වෙලා ඉන්නේ දක්ෂ නංගි කෙනෙක්. जन कविद रागद मेकअप हरीम लसंट गायना कर महिता ओया दखी थिंग पाट पाट वेडसटा वाला मतरा हितना मे वगे दक्षता थीना अपे बलागे इन आलोट वाला पुलाकला ओया दक्षता मेमल रटे अपे आलोते बेदागन थिंग वाले दक्षता वे नम वाले तुर तुर अतुरा अट लिपिया මම මතක නම් අපේ ලිපින නිෂ්පාදක පාඩ පාට ළමාංශයේ ශ්‍රී ලංකා රූපවාහිනිය සංස්ථාව කොළඹ 7. මම ආයෙත් මතක් කරන්න නිෂ්පාදක පාඩ පාට ළමාංශයේ ශ්‍රී ලංකා රූපවාහිනිය සංස්ථාව කොළඹ 7. ඉතින් ඔයාලගේ දක්ෂතාවයන් තොරතුරු හැම දෙයක්ම ලියලා අපිට ඉක්මනින්ම
එවන්න. ඉතින් නංගි අද අපි ගොඩක් සංගීතය ගැන දැනගත්තා. නංගිගේ දක්ෂතාවයන් දැනගත්තා. ඉතින් ඉදිරියට මොන වගේ දේවල්ද කරන්න බලාපොරොත්තු වෙන්නේ නංගිගේ අනාගත බලාපොරොත්තු මොකක්ද? සංගීතයෙන් ඉදිරියට යන තමයි තියෙන බලාපොරොත්තු. ඉතින් අපි හැමෝම දැක්කා නංගිට සංගීතයෙන් ලොකු හැකියාවක් තියෙනවා. ඉතින් අපි හැමෝම ප්‍රාර්ථනා කරනවා නංගිගේ සියලු බලාපොරොත්තුන් සාර්ථක වෙන්න කියලා. ඉතින් නංගි බෙහෙවින්ම ස්තුතියි අද අපිත් එක්ක එකතු වෙලා අපේ මේ වැඩසටහන තුළ නංගිගේ දක්ෂතාවයන් බෙදා හදාගත්තට. ඒ වගේම නංගිගේ ගායනයට වාදනයේ සහාය වෙන අපිත් එක්ක එකතු වුණු මේ වාදක මණ්ඩලයටත් බෙහෙවින්ම ස්තුතියි අපිත් එක්ක එකතු වුණාට. එහෙනම් යාළුවනේ අදට නම් අපිට සමගන්න කාල වේලාව ඇවිල්ලා තියෙන්නේ. ඉතින් කලින් මතක් කරා වගේ ඔයාලට දක්ෂතාවයන් තියනවා නම් අපිට ඉක්මනින් ලියලා එවන්න. අපි කැමතියි ඔයාලත් එක්ක ඔයාලගේ දක්ෂතා බෙදා හදා ගන්න. ඉතින් අද අපි අපේ වැඩසටහන තුළින් සංගීතය ගැන කතා කරා. අරුම් පුදුම ස්ථාන ගැන බැලුවා. ඒ වගේම ඔරිගාමි නිර්මාණයක් නිර්මාණය කරා. ඉතින් අක්කා කිව්වා වගේ අදට නම් අපේ කාල වේලාව අවසානයි. ඉතින් අදට අපි ඔබේ නිවහනින් සමගන්නවා. ඔබ සියලු දෙනාටම සුබ සන්ධ්‍යාවක්. ආයුබෝවන්. प्रणवालय पाहि परिपालय परमेशी कमलालय श्रीदेवी कुरिपिंचवे करुणाम्बुराशि रंगा सवरी नुप्पु लेनी ताबु लेदु नीदी।
కలుసుకుంటే జాలు రేణుకెళ్ళమ్మ ఇక పట్టరాని పూనకాలు రేణుకెళ్ళమ్మ నీ పొట్టు పెట్టుకుంటే జాలు రేణుకెళ్ళమ్మ ఏ కష్టమంటూ